නෑ නේ. හෝ හෝ. ඔය යන්නේ? සුළු අම්මේ එන්න කිව්වා බං බලන්න. පෙන්නනවා කිව්වද? මොකක්? හරි හරි ඒවෙන් වැඩක් නෑ. මට රුවක් කරන් මං එක. එතන තියෙනවා 100යි 100යි 200යි. ඕකත් අරගෙන බෙහෙත් බඩ කඩේට යන්න. අප්පට සිරි මොකක්ද අසනීපේ? යටි බඩක් නෙවෙයි බං. හරි හරි කියහන්කෝ. ඕක දීලා කියන් අරකක් දෙන්න කියලා. අරන් අරන් මං හොඳ එකානේ. අරකක් කියන්නේ නම කියහන්. උඹ පැහෙන්නේ නැතුව මං කියන දේ කරහන්කෝ. අන්න කොයි බණුන් අහන්න. එනවා එනවා. ඔයා පිස්සුනේ කෙලින්නේ. විල් ලැජ්ජා බෑ බං. කෙල්ලෙක් හිටියේ බං. චාටර් නේ බං. ආ ඉඳා ගනි. ඈ මේ මොන්නට පඩක් දෙයක් කොහොම මේ ගෙනාවේ? ඔය රෙද්ද තමයි ෆාමසි එකක් දුන්නේ. ගිහිල්ලා අහගන්න ඕන නම්. ෆාමසි? යකෝ ෆාමසි එක ගියේ බල්ලෝ? ඕ මේක අරගෙන පල අර බලන්න එන්නකෝ ඒක බලන්න. පල. යකෝ තිබ්බෙම 100යි. දන්නේ වෙන කවුද ඇස් දෙක තරම්.